fade to waste, and we tearing down this place. Off the liquor that we chase, Casamigos to the face. Baby, I don't need no space. Coming closer for a taste, and I'll show you how I make everything just fade away. Cause she's like sex, drugs, cocaine, body so insane. Jealous of the clothing that she wears up on that tight frame. All game, no shame, baby came here to play. I feel like an addict cause she's sex, drugs, cocaine. හෙලෝ හැමෝටම ස්පයිඩර් රොබට් කෙනෙක් හදන විදිය ස්ටෙප් බයි ස්ටෙප් පැහැදිලි කරන ස්පයිඩර් රොබට් වීඩියෝ සීරීස් එකේ මුල්ම වීඩියෝ එක තමයි දැන් පටන් ගන්නෙ. මගේ නම සුරේෂ් චතුරංග. එහෙනම් යක් වීඩියෝ එකට. ස්පයිඩර් රොබට් හදන වීඩියෝ සීරීස් එකේ මුල්ම කොටසෙන් මම ඔයාලට කියා දෙන්නේ ස්පයිඩර් රොබට් ගේ කොටස් ටික print කරගන්න 3D print කරගන්න විදිය. අපි මුලින්ම මේක ඒ ටික download කරගෙන ඉන්න ඕනේ. ඩවුන්ලෝඩ් කරන මම ලින්ක් එක පහලින් දාලා තියන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. ඔයාලා ඒක මේ විදිහට copy කරගෙන browser එකේ මේ page එකට යන්න ඕනේ. Thingiverse page එකට. මේ තියෙන්නේ Spider Robot ගේ කොටස් ටික download කරගන්න දැන්. මේ පින්තූර වලින් පේන්නේ Spider Robot යන කොටස් ටික. डाउनलोड और फाइल क्लिक करें तपर हाथरेगी ऑटो में डाउनलोड डेट डाउनलोड पे फाइल का मैं डेस्कटॉप पे दाना पेन एनालिसिस मुली मापी एक एक्सट्रैक्ट करना है एक्सट्रैक्ट फाइल देला ओके ये फोल्डर को ओपन करेगा इमेज वलिන් ඔයාලට බලා ගන්න හැකි මේකේ තියෙන කොටස් වල පින්තූර ටික. ඒ ගන්න ෆයිල් වල තමයි තියෙන STL ෆයිල් එක කියන්නේ 3D model වල පින්තූර ටික. කියන්නේ STL ෆයිල් එක. G code එකක් විදියට export කරගෙන 3D printer එකට දාලා print කරන්න තියෙනවා. මම මේ කොටස් එක එක open කරලා පෙන්නන්නම් ඔයාලට කොහොමද තියෙන්නේ කියලා. मुली අපි ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක එක්ස්ට්‍රැක්ට් කරන් පස්සේ යටන ෆෝල්ඩර් එකට යන්න ඕනේ. එතනින් ගිහලා ඉමේජ් වලට යන මුලින්ම මට තියෙන්නේ මම මේ ටික නම් print කරලා ඉවරයි. මෙන්න මේක තියෙන body view එක. ඒකේ මෙතනින් නම මතක තියාගෙන ආයෙ බෑක් කරලා අතර ෆයිල් තියෙන්නේ. ෆයිල් වලට ගිහලා ඒක හොයාගන්න මේ තියෙන්නේ ඒක. දැන් අපි මේක 3D printer එකට දාන්න පුළුවන් විදිහට G code එකක් විදිහට කනෙක්ට් කරගන්න ඕනේ. ඒකට යන්න තියෙන්නේ මේක මේ Click Tree R කියන app එක පොඩි application එක. interface එක පොඩ්ඩක් graphical නැති වුණාට අපිට ඕන වැඩේ කරගන්න පුළුවන්. ඒක open කරගන්න ඕනේ. open කරගෙන මේ තමයි අපේ bed එක. අරක තියෙන plate එක යට තියෙන plate එක. මුලින්ම මෙතන add කියන එකට ගිහිල්ලා අපිට ඕන කොටස මොකක්ද තියෙන්නේ? දැන් මගේ නම් තියෙන ඩවුන්ලෝඩ් වල මේකේ ෆයිල් වල අපිට ඕනේ දැන් මේක print කරගන්න body view කියන්නේ. හරි. දැන් ඔයාලට පොඩි වෙනසක් පේන ඇති මේකේ මේ මෙන්න මේ සෙට් එක මේ උඩ තියෙන කැරි ටික පාදවල වඩා උඩින් තියෙනවා. අපි මේක අනිත් පැත්තට හරව ගන්න ඕන මුලින්ම. ඒකට කරන් දෙන්නේ ඒක right click කරලා ඒක rotate ටෙල් එක ගිහිල්ලා around y axis කියන එකට යන්න. එතෙන්ට ගිහිල්ලා 180ක් දෙන්න දීලා enter. දැන් වලට පේන ඇති ඒක අනිත් පැත්තට යනවා. මේක මැදට වෙන්න තියෙන්නේ. ඊට පස්සේ අපි යන්න ඕනේ setting වලට. setting වලට ගිහලා මුලින්ම printer setting යන්න. මෙතන තියෙනවා layer height එක 0.3යි. කියන්නේ එක layer එක ඝනකම අපිට ඕන නම් මේක තව අඩු කරගන්න පුළුවන්. මම 3 දාලා මට ඉක්මනට හදා ගන්න ඕන නිසා
දස්සේ පස්ලේ හයිට් එක තියෙන 0.35. ඒ කියන්නේ මුල් එක ටික වැඩිපුර දාගන්න හොඳ. එතකොට අර බෙඩ් මේ ප්ලේට් එකට අපේ 3D මොඩියුල් එක ඇලෙනවා හොඳට. එතන වෙනස් කරනවා ඒ ටික විතරයි. මෙතන මේ සොලිඩ් ලේ කියන්නේ වටෙන් ගත්තොත් ඒ කියන්නේ පිට පෘෂ්ඨය 3 පාරක්. කියන ලේයර් 3ක් ඇතුළට එනකන් හදනවා. එතකොට ශක්තිමත් වැඩි ඒක. බොටම් කියන්නේත් ඒ වගේම. ඒ කියන්නේ උඩයි යටයි දෙකම විදිහට හදනවා. මැද පුරවන එක තමයි මේ ඉන්ෆිල් කියන්නේ. මම ඉන්ෆිල් මෙතන ඩෙන්සිටි එක 120 දාලා තියෙන ස්ටාර් කියන එක. ඒක දාගත්තොත් ඔයාලට ටිකක් හොඳයි. කියන්නේ පිලමන්ට් එක චුට්ටක් අඩුවෙන් යන්නේ. මම ඒක ස්ටාර් කියන එක හැදෙන හැටි මම පෙන්නන්න ඉස්සරහට. ඒ දෙක විතරයි printer setting එක වෙනස් කරන්න ඕනේ. ඊට පස්සේ පිලමන්ට් setting යන්න ඕනේ. පිලමන්ට් setting එකේ තියෙන diameter කියන්නේ අපි දාන පිලමන්ට් එකේ size එක මම පාවිච්චි කරන්නේ 1.75. ඒ කියන්නේ 20 කම්බේ එකේ තියෙන diameter එක. එතකොට අහල් තියෙනවා temperature එක extra එකේ කියන hot end එක රත් වෙනවා නේ 180කට මම දාලා තියෙන එක. මගේ PLA තියෙන්නේ පිලමන්ට් එකේ වර්ග. ඒක 90 මෙතන වෙනස් වෙන්න ඕනේ. බෙඩ් එක නම් දාලා නැහැ. ඒක අවශ්‍යම නැහැ. setting එකෙන් printer setting යන්න අන්තිමට. මේකේ තියෙනවා මෙතන extra die කියන එකේ nozzle diameter. ඒ කියන්නේ අර යට තියෙන ඒ කියන්නේ අන්තිමට උණු වෙලා වැක් කරන තැන තියෙන පිලමන්ට් එක. ඒකේ diameter එක කියන්නේ nozzle එකේ. එතන මගේ තියෙන 0.4 සාමාන්‍ය එක 0.3ක් වෙනවා. අලක බලන්න එතෙන්ට හරියට දා ගන්න ඕනේ. එතනත් ඒ ටික විතරයි අනිත් වෙනස් කරන්න යන්න එපා. ප්ලේට් එක දිහා මම පෙන්නන්නම් පොඩ්ඩක් අර මේක මම කියන්නේ මැද පිරෙන විදියක් තියනවා කියලා. ඒක වෙන්නේ කොහොමද කියලා. මුලින්ම මේ ක්ලික් කරන් පස්සේ මෙතන ලේ තියෙනවා ලේ හයිට් කියලා. එතෙන්ට ගියන් පස්සේ මම පල්ලෙහාට පොඩ්ඩක් කරන් පෙන්නන්න. ආල්ට පේනක් දන්න මේ මෙතන මේ සෙට් එක මේ ලේයර් එකෙන් ලේයර් එකට හැදිලා තියෙන තරුවක් විදියට උඩට හැදීගෙන යනවා. කියන්නේ 1 2 3යි. 3ක් වෙනකන් ඒ විදියට හැදිලා ඊට පස්සේ ආයෙ උඩ පුරවනවා. මේක තමයි හැඩේ තිබ්බේ. ස්ටාර් කියන හැඩේ. අපිට නම් මේක එතන වෙනස් කරලා එකේ හැඩ වලට හදාගත්තා. මම දාන්නේ මේක පිලමන්ට් එකත් අඩුවෙන් යනවා ශක්තිමත් බවත් වැඩි. අර ඉන්ෆිල් කියන එක 120 වැඩි කරොත් මේකේ මේ සයිස් එක වැඩි වෙනවා. තරුවේ සයිස් එක. අපිට ඕන මේකට තව අඩු කරන්නත් පුළුවන්. එච්චරම අවශ්‍ය නැති නිසා මම එහෙම කරන්නේ. මොකද මේක උඩ අපි නැගලා යන්නේ නැහනේ. මේ ටික විතරයි මුලින් වෙනස් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙනවා export G code කියලා එකක්. මේක දීලා අපිට ලොකේෂන් එකක් තෝරන්න ඕන. මම ඩෙස්ක්ටොප් එකට දාන්න ලේසියි. ඩෙස්ක්ටොප් එක දීලා save කරමු. ඒකේ වැඩේ ඉවරයි. දැන් අපිට මේක කට් කරගන්න පුළුවන්. මම එක Prusa G code view එකෙන් open කරලා පෙන්නන්නම්. තව ටිකක් හොඳට බලගන්න එතකොට. open කරලා මේක මේ ඔරිජිනල් print එකට එන එක. සාමාන්‍යයෙන් G code එකක් open කරගන්න ඕන එකක් පුළුවන් නිසා අවුලක් නැහැ. මේ තින්නේ අපි print කරන්න හදන එක දැන්. මේක විශේෂත්වයක් තියෙනවා අපිට මේක මේ සම්පූර්ණයෙන් යන විදියක් බලන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ පැත්තේ මේ කෝඩ් එකක් තියෙනවා. මේක තමයි G code කියන්නේ. මේක තමයි print එකට යන්නේ real time. මගේ chip එකක් ගන්න නැති නිසා machine එකෙන් දිගට යනවා. මේ තියෙන උඩම ලේ එක හැදෙන විදිය. print එක මේ විදියට තමයි යනවාට පේනවා ඇති. මේ G code view එක ටිකක් advanced එක මේ විදියට පෙන්වන්නේ. අපිට මේකෙන් පල්ලෙහාට ගන්න layer ගන්න. අපිට ඕන layer එකට ගිහිල්ලා මම අර තරුව යනවා වගේ එකක් කිව්වේ. අපිට ඕන එක බලාගන්න තටුට පොන්නනවා. අන්න හරි. දැන් අපි මේක ගිහිල්ලා මේ විදිහට හදලා අන්න පේනවා. ওই විදිහට තමයි මැද ස්ටාර් විදිහට අර මේක පිරෙන්නේ. ওই විදිහට තමයි hot end එක ගමන් කරන්නේ ස්ටාර් එක. හරි. දැන් අපිට මේක ෆ්‍රොන්ට් බේස් එකට දාගන්න තියෙන්නේ. මේක තමයි print එකේ app එක. මේක ඕපන් කරලා මෙතන load file ගිහිල්ලා අපි desktop එකේ දාගත්ත ඒ ෆයිල් එක මෙතනින් ඕපන් කරගන්න.
මේක වන්දන්න ඔය තියෙන දැන් print කරන්න හදන එක. දැන් තියෙනවා කෙනෙක් කියලා. ඊට කලින් කම්පෝට් එක තෝරන්න ඕන කියන්නේ. කොමියුනිකේෂන් පෝට් එක මේක ඔයාලට මගේ print එකේ තියෙන arduino mega board එක. මේකත් මෙතනින් හොයාගන්න පුළුවන් ඕන නම් එකත් කියා දෙන්නම්. කමෙන්ට් ඉඩ පිටර පාවිච්චි කරන කට්ටිය මේව ගැන දන්නවා. manage ගිහිල්ලා right click කරලා යන්න. my computer right click කරලා manage ගිහිල්ලා device manager යන්න. එතනින් ගියන් පස්සේ මෙතන තියෙන ports කියලා එකක්. එතනින් ගියන් පස්සේ මෙතන තියෙනවා USB serial CH340. මේක තමයි මගේ arduino වලට සාමාන්‍ය arduino board වලට මේක තමයි එන්නේ. CH340 drive එකත් එක්ක එන port එක. ඒකේ තියෙන COM10. අපි මේකෙත් ඒක තෝරන්න ඕනේ. එතන 1 එකනේ තියෙන්නේ. 10 එක තෝරලා මෙයාගේ දාන්න ඕනේ 2,50,000. bound rate එක. ඒක තමයි එකට එන්නේ. ඊට පස්සේ connect දෙන්න. connect දුන්නාන් පස්සේ මේ විදිහට පෙන්නනවා. දැන් load file දීලා තියෙන්නේ. ඊට පස්සේ අපි මම print එකක් මුලින්ම කරන්න කලින් මෙතන home button එක දීලා home button එක දීලා බලනවා print එක හරියට end stop වැඩද කියලා. ඒක හරි. y එක හරි. z එකත් හරි. ඊට පස්සේ මම print එකට ගන්න. මගේ print එකේ පොඩි අවුලක් තියෙනවා. print එක හරියට එන්නේ නැහැ. ඒක setting වලින් හදන්න පුළුවන්. මට first එකක් නිසා මම ඒක හැදුවේ නැත්තේ. දැන් හරි දැන් filament එක සම්බන්ධ කරලා print කරන්න තියෙනවා. filament එක check කරා. මෙතන print කියලා දෙන්න තියෙනවා. print කියලා දුන්නම් පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන යට temp එක කියන්නේ T අකුරෙන් තියෙන පොඩ වැඩි වෙනවා. ඒක තා filament එක ගොනු වෙන්න ඕන උෂ්ණත්වය මේ දින අපි අතන setting එක හදාගත්තාගේ 180යි. ඒ ගානට මේක රත් වුණාන් පස්සේ print වෙන්න පටන් ගන්නවා. ඔයාලට පේනවා ඇති දැන් මෙතන setting වල 170 වෙනවා. මෙතන මේ W අකුරෙන් දෙන්නන්නේ. ඒක තමයි print එක යන තත්පර ගන්න මෙතන වෙනවා. ඒ කියන්නේ විතර උෂ්ණත්වයට සමාන වුණාන් පස්සේ මේක අඩු වෙලා බිඳුව. අනහරි. දැන් print වෙන්න පටන් ගන්නවා. ඔන්න ප්‍රමාණය ඇතුලේ තමයි මුලින්ම හැදෙන්නේ. මගේ පොඩ්ඩක් බෙඩ් එක පොඩි ප්‍රශ්නයක් තියෙනවා වලට වෙන තැනින් ඒක එච්චරම අවුලක් නැහැ. කියන්නේ මුල් ලේයර් එක විතරයි හොම වෙන්නේ. පස්සේ ලේයර් හොඳට print වෙනවා. මම STA file ටික කෙලින්ම link එකක් කරා description එකේ දාලා තියෙනවා. ඔයාලට download කරගන්න. එතකොට එයාලයි website එකට යන්න නැතුව කෙලින්ම ගන්න පුළුවන්. එහෙම ගත්තාන් පස්සේ මම new text document කියලා පොඩි ටෙක්ස්ට් එකක් දාලා තියෙනවා. ඒකෙදී තියෙන්නේ ඔයාලට print කරගන්න ඕන මේ කොටස් වල ප්‍රමාණයන් ගන්න. ඒ කියන්නේ body D කියන එක 1යි, body U කියන එක 1යි, cox 1 කියන එකෙන් 2යි. ආට මේ පේන විදිහට print කරගන්න තියෙන්නේ කොටස් ගන්න. අපි කොටස් දෙකක් තියෙන එක print කරගන්න විදිය මේ කියා දෙන්නම්. මම කොටස් වැඩි ගන්නක් දාලා ආට print කරගන්න විදිය. මුලින්ම මේ tree කියන app එක open කරගෙන add වලට ගිහිල්ලා අපි දාගමු මේක cox i කියන එකෙන් දෙකක් ඕනේ. cox i කියන එකෙන් දෙකක් print කරන්න ඕනේ. දැන් අපි එකක් මේ විදිහට ආවම පස්සේ අපි මේක plate එකට වැඩි හරියක් සම්බන්ධ වෙන විදිහට මේක හරව ගන්න ඕනේ. එකට කරන්න තියෙන්නේ rotate ගිහිල්ලා around y axis වලට ගිහිල්ලා
අනුව ගහලා ඕකේ ඔබ. එතකොට ආර පේන ඇති මේ ප්ලේට් එකට මේක සෙට් වුණා ගන්නට. ඊළඟට අපි මේකේ increase copies කියන එක ඔබලා මේ වගේ දෙකක් ගන්න පුළුවන්. මේ වගේ දෙකක් කරන් මම කලින් කියා දීපු විදියට setting ටික හදලා print කරන්න තියෙනවා. ඔයාට ඔන්න තව මෙතෙන්ට තව කොටස් ඇඩ් කරගන්න පුළුවන්. ප්ලේට් එක size එක අනුව මම නම් කොටස් දෙකෙන් දෙක වගේ කරේ. මොකද මගේ එකේ බෑකප් පවර් එකක් නැති නිසා විදුලිය විසඳුනොත් ආයෙ මුලින්ම හදන්න වෙන නිසා පිලමන්ට් එක අපරාධ වෙන නිසා මම මේ වගේ කොටස් පොඩි පොඩි ගණන් දාලා print කරේ. ස්පයිඩර් රොබොට් 3D series එකේ පළවෙනි කොටසේ මම ඔයාලට කියා දුන්නේ ස්පයිඩර් රොබොට් ගේ පාස් ටික 3D print කරගන්න විදිය. පළවෙනි කොටස මම මෙතනින් නතර කරනවා. මම සුරේෂ් චතුරංග දෙවෙනි කොටසෙන් හමු වෙනකම් sign out වෙනවා. Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when there's no hope, you can still go. I never answer to no, man, I still go. Go, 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 yeah, go, go, go. Hustle hard, hustle every single day. I'll be making moves till I'm buried in my grave. To the system, I don't wanna be a slave. I've been doing shit my way, or the highway. And in the driveway is a nice range. Cause I grind through the climb, I invite pain. You'll never hear me, bitch, nah, I don't complain. Just gotta flip the switch and you can go and obtain anything you want, anything you need. Your mind's got the key ingredient, it's belief. They'll deceive with the negativity, but I just slide right by that energy. Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when there's no hope, you can still go. I never answer to no, man, I still go. Go, go.